අද මාතෘකාව කම්කරු වන්දි ආඥා පැනත සම්බන්ධ සේවා යෝජක සේවක යුතුකම් සහ වගකීම්. සේවා යෝජක යුතුකම් හා වගකීම්. සේවා යෝජකයා විසින් අනතුරු වාර්තා කළ යුතුය. කර්මාන්ත ශාලාවල යන්ත්‍ර සූත්‍ර ආරක්ෂක ලෙස සවි කිරීම. යන්ත්‍ර සූත්‍ර නිසි ලෙස නඩත්තු කිරීම. සේවා ස්ථාන තුළ දුම් බීම මත්ද්‍රව්‍ය භාවිතා නොකරන ලෙස සේවකයින් දැනුවත් කිරීම. සේවා යෝජකයින් විසින් ඔහුගේ සේවකයන් රක්ෂණය කළ යුතුය. සේවා යෝජකයා විසින් Q ආකෘතිය මගින් සිදු වූ අනතුරු දින 14ක් ඇතුළත කොමසාරිස් තැන වෙත වාර්තා කළ යුතුය. නියමිත කාලය ඇතුළත අනතුරට භාජනය වූ සේවකයන් සඳහා වන්දි මුදල් ගෙවිය යුතුය. සේවක යුතුකම් හා වගකීම්. සේවා ස්ථානය තුළ දුම් බීම හා මත්ද්‍රව්‍ය භාවිතයෙන් වැළකීම. සේවකයා විසින් ලබා දී ඇති ආරක්ෂිත උපදෙස් ඒ අයුරින්ම පිළිපැදීම. යන්ත්‍ර සූත්‍රවල පවතින අඩුපාඩු හා දුර්වලතා සේවකයා වෙත වාර්තා කිරීම. අනතුරකදී සාමූහිකව ක්‍රියා කළ යුතුය. සෑම අවස්ථාවකදීම සේවා යෝජකයින්ට සහයෝගය ලබා දීම.